පොඩි එකෙන්ද දන්නේ නෑ. වරෙන් වරෙන් බය වෙන්න එපා. මිනිස්සුත් එනවා. හරි මේ උඹ මෙතනට වෙලා ඉඳන්. වැඩි කරන්න නෑ. ඒ මෙතනට බං එන්න කිව්වේ. අපි චුට්ටක් බලමුකෝ. කෝල් එකක් දාමුද? දාලා බලමු. දාමු. හෙලෝ මල්ලි. හෙලෝ අයියේ කොහෙද ඉන්නේ? හරි හරි මේ පේන දුර ඉන්නේ හරි මට උඹලා පේනවා. අයියේ මේ බයික් එක ගෙනත් දෙන්නම්. දුන්න ගමන් සෙල්ලම් කරන්න දාන්න එපා ඉක්මනට පලයන් මොකද පොලිස් කේස් ඈ. හරි, සල්ලි දියන්න. නේ දුන්න ගමන් හරි හරි ඉක්මනට අරන් එන්න පොඩ්ඩක්. බඩු ගන්න එකත් ආවා නේද? ඒ කියන්නේ දැන් බඩු ටික දෙන්න හදන්නේ. දැන් මෙතන පොලිසිය විතරයි හැබැයි අඩු. මොන නඩුවක් කන්න වෙයිද දන්නේ නෑ. මේ අපි බයික් එක ස්ටාර්ට් කරලා තියාගමු. අර ආපු ගමන් යන්නේ නැත්තම්. කේස් නේ. මෙන්න ඉක්මනට අරන් පලයන් කූල් පිටම තියෙනවා පැකට් 50ක් තියෙනවා ඈ. මේ ආයි එද්දි රෝස පාටකින් ගෙන හරි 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 මේ හරි. පලයන් හරි. පලයන්. ඈ? ඒ මොකද්ද යකෝ ඒ වුනේ? උන් මේ මාර මිනිස්සු මං බොරුවට නෙමෙයි මෙතන හැංගිලා බලන් හිටියේ රෙද්ද අපරාධේ. හෙලෝ මල්ලි නඩුව නම් දෙන්න එපා ඉක්මනට අරන් පලයන් ඈ. ඔයි. හරි හරි හරි. තෝ මොනාද ඒ වික්කේ? ආ මං දැන් දැක්කනේ බලන් හිටියේ මං බිස්නස් කරන විදිය කොහොමද? අර පොඩි උන් බොන අයිස් පැකට් නේ. ඒක තමයි අයිස් කිව්වේ මං උඹට ගෙදරට කිව්වේ මං බිස්නස් එක අයිස් කියලා ඒ වගේ තමයි මං අර සල්ලි හම්බ අර මං පොලිස් කේස් කියද්දි ඇයි එච්චර උඹ බිය වුනේ? ඒ පොලිස් කේස් කියන්නේ බං මං මේ හොරෙන් නේ මේක කරන්නේ මේ අඩුවට තමයි වැඩියට දෙනවා. ඒ එහෙම තමයි නිකන් පොලිසිය මාට්ටුව නඩු කන්න ඔය ඒකයි මං පොලිස් කේස් කිව්වේ. පපුව තාම ගැහෙනවා යකෝ. ඒ බය වෙන්න එපා නැත්නම් උඹ ඉතින් මම හිතුවේ අර මත්ද්‍රව්‍ය කියලා අයිස්. ඊ මූ උඹ කියන්නේ යකෝ මං මත්ද්‍රව්‍ය විකුණලා සල්ලි හම්බ කරා කියලා. උඹ යකෝ වෙන එකට කියලා කිව්වත් එකයි මං කොහොමද මත්ද්‍රව්‍ය විකුණලා මං අයිස් විකුණලා සල්ලි හම්බ කරා. උඹ මාර ඩයල් උඹ කිව්වේ එහෙම. කිව්වේ වුණාට උඹ එහෙම පිළිග යකෝ අයිස් කිව්වේ මං අර ආයේ දෙකේ අයිස් පයි විකුණනවා මං උඹ මාර ගෙන්නේ මුතද මේ මත්ද්‍රව්‍ය පලයන් බං යන්න උඹලා මේ උඹේ වැරද්ද. තමයි බං.